මේක සර්කිට් එකක් තියෙන්නේ කොහොමද කියලා මම ඔයාලට මේ වීඩියෝ එකට ඇතුළත් කරන්නම්. TDA7377 TDA7375 TDA7379 කියන මේ වගේ IC වලුත් ඔයාලට මේක හදලා බලන්න පුළුවන්. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ගොඩක් දෙනෙක් ප්‍රශ්නයක් කළා තියෙනවා මම මේ බේස් ෆිල්ටර් වගේ දේවල් චෙක් කරන්න මේ කළු බොක්ස් එකක් වගේ එකක් යොදා ගන්න තිබුණා. ඒක මොකක්ද කියලා ගොඩක් අය මැසේජ් කරලා තිබුණා. සා මේ මම ඔයාලට කියලා දුන්න 73 75 ඇම්ප්ලිෆයර් එකේ සර්කිට් එක කියලා මම මේ හැමතැනකම වීඩියෝස් වලත් කියලා ඇති. ඉතින් මේක කොහොමද තියෙන්නේ මේකේ ඉන්පුට් වයර් මොනවද අවුට්පුට් වයර් මොනවද මම කලින් කරපු වීඩියෝ එකේ ඒවා පැහැදිලිමදි කියලා ගොඩක් අය මැසේජ් කරලා තිබුණා. ඉතින් බලා ගන්න බෑ ඒ ගැනත් පොඩි වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මට හිතුණා ආයෙත් මේක ඕපන් කරලා මේකේ වයර් කනෙක්ෂන් කොහොමද තියෙන්නේ මොනවද ඒවා කොහොමද කොතනින් ඇවිල්ලා තියෙන්නේ කියලා ඔයාලට පෙන්වන්න කරන පොඩි වීඩියෝ එකක් කරන්න ඕන කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. එක මෙන්න මෙතන මම හීට් සින්ක් එක කියන්නේ මේක සම්පූර්ණ මේ බ්ලැක් වුණාට මේක ඇලුමිනියම් කේසින් එකම හදලා තියෙන ඇලුමිනියම් වලින් මේක මේ වෙනත් දෙයක් සඳහා ආපු ඇලුමිනියම් කේසින් එකක්. මම මේක ඉතින් අර පහසුව සඳහා චෙක් කරන්න මම මේ ඇම්ප්ලිෆයර් එක මේ බොක්ස් එකට මෙන්න මේ විදිහට තමයි හයි කරලා තින්නේ. ඉතින් කිසිම වෙනසක් කරේ නෑ මම පහසුවටත් එක්ක ඒ වලට හදලා පෙන්නපු සර්කිට් එකම තමයි මේ ඇතුළට දාලා තින්නේ. අපි IC එක ඊචින්කෙත් පන්නලා අපි එළියට ගමු. ඔයාලට පේන ඇති මම ඒ කරපු වීඩියෝ එකේ ඒ සර්කිට් එක තමයි මේ දාලා තින්නේ. ඉතින් මේක වයර් කනෙක්ෂන් මම ඔයාලට පෙන්නන්නම් දැන් කොහොමද තියෙන්නේ කියලා. හරි ඔන්න ඔහම තමයි තියෙන්නේ. මේ පැත්තට IC එක ඇල්ලුවට පස්සේ පිලි වලින් පින් නම්බර් 1 ඉඳලා තමයි මේ පැත්තට මෙහෙම තියෙන්නේ. මේ IC එකේ පින් උඩ යට විදිහට තිබුණාට එක පේලිට තමයි පින් ටික තියෙන්නේ. පින් පිළිවෙලට ගත්තාම IC එකේ පින් 15යි තියෙන්නේ. ඉතින් ඒ 15න් පළවෙනි පින් එකයි දෙවෙනි පින් එකයි එක ස්පීකර් එකක්. අනිත් ස්පීකර් අවුට්පුට් එක තියෙන්නේ අන්තිම පින් දෙක. ඒ කියන්නේ 14 සහ 15 පින් එකට තමයි ඒ ස්පීකර් අවුට්පුට් එක තියෙන්නේ. මෙතන අට පේන ඇති. මෙතන ඔයාලට පේනවා ඇති 14යි 15යි එක ස්පීකර් අවුට්පුට් එකක්. එතකොට මෙතන පේනවාට පළවෙනි පින් එකයි දෙවෙනි පින් එකයි එක ස්පීකර් අවුට්පුට් එකක්. ඒ විදිහට තමයි මේක 2 channel විදිහට හදපු එක. මේක 3 channel ඒ කියන්නේ subwoofer එක උතුන් සහ normal ස්පීකර් දෙකකටත් හදන්න පුළුවන් මේ amp එක. ඒ කියන්නේ channel 3කට හදන්න පුළුවන්, channel 4කට හදන්න පුළුවන්, channel 2කට හදන්න පුළුවන්. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන්නේ channel 2 amplifier එක මොකද සද්ද ටිකක් වැඩි නිසා. ඉතින් ඒක තියෙන පින් නම්බර් තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් පළවෙනි පින් එක සහ දෙවෙනි පින් එක ස්පීකර් එක ස්පීකරයක් විදිහට තියෙන්නේ. මේ මම එක ස්පීකරයක් පාස්සලා තියෙනවා. එතකොට 14 වෙනි පින් එකයි 15 වෙනි පින් එකයි අනිත් ස්පීකර් විදිහට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි ස්පීකර් දෙක තියෙන්නේ. එතකොට ඉන්පුට් එක තියෙන්නේ ආට පේනවා මෙතන මම මේ ඉන්පුට් එක පාස්සලා තියෙනවා RCP මේල් එකක්. ඒක මේ විදිහට ගිහිල්ලා තියෙනවා. මෙතන ආට පේනවා මම කන්ඩන්සර් එකක් දාලා තියෙනවා. එක ඉන්පුට් එකක් RC එකේ මෙතනින් මේ ඇවිල්ලා තියෙන්නේ නම්බර් 4යි 5යි 1 2 3 4 5 එකට එකතු කරලා පාස්සලා තියෙනවා. ආට පේනවා ඇති මෙතන වට පේන ඇති කන්ඩන්සර් එකේ එතෙන්ට දාලා තියෙන්නේ මම 1 UF එකක් දාලා තියෙන්නේ ඉන්පුට් එකට. එතන ඉන්පුට් කරලා තියෙන ඍණ පැත්තට කන්ඩන්සර් එකේ කන්ඩන්සරේ අවුට්පුට් එක තමයි මෙතන IC එකේ 1 2 3 4 වෙනි පින් එකයි 5 වෙනි පින් එකයි මෙතන එකට එකතු කරලා පාස්සලා තියෙනවා. මේ channel එකෙන් අවුට්පුට් එක ගන්න මෙතන 4යි සහ 5යි පින් දෙක එකතු කරලා එතෙන්ට තමයි එක ඉන්පුට් එකක් දීලා තියෙන්නේ.
ඊට පස්සේ ආට පේන මෙතන අනිත් චැනල් එක ඒ අවුට් එක තියෙන 14යි 15යි ඒ චැනල් එකේ ඉන්පුට් එක විදිහට තමයි මෙන්න මේ අනිත් RC එකෙන් ආපු RC ඉන්පුට් එකෙන් ආපු මේ රතු පාට වයර් එක මම පාස් කරලා තිනවා ඒක මෙතෙන්ට අවිල්ලා තිනවා මේ one wave condenser එකේ ඍණ පැත්තට මේ ධන පැත්ත අවිල්ලා තිනවා මෙතන 11 12 කියන පින් දෙක එකට එකතු කරලා පාස් කරලා තමයි මේවට පේනවා ඇති 11 12 13 14 15 ඔයාට පේනවා ඇති ඒ දෙවනි channel එකේ input එක 11 12 පින් දෙක එකට එකතු කරලා ඒකට තමයි මේ condenser එක පාස් කරලා තියෙන්නේ condenser එක දාන පැත්ත. එතකොට ඔයාට පේනවා මෙතන 11 12 13 තමයි දාන supply විදියට තියෙන්නේ 13යි 3යි ඒ කියන්නේ තුන්වෙනි පින් එක. IC එකේ තුන්වෙනි පින් එක සහ 13 වෙනි පින් එක හට පේන මෙතන 13 14 15 IC එකේ පින් නම්බර් 15යි තියෙන්නේ 13 වෙනි පින් එක මෙතනින් මේ පැත්තට නවලා තියෙනවා මම ඒක එකතු කරලා තියෙනවා 3 වෙනි පින් එකට මේ එකතු කරලා තියෙන්නේ ඒක තමයි ධන සප්ලයි විදියට අරගෙන තියෙන්නේ අර පේන ධන සප්ලයි ඒ කියන්නේ සප්ලයි වයර් දෙක ඒක ධන සප්ලයි ඒ විදියට තමයි තියෙන්නේ IC එකේ මේ ඇම්ප් එකට ඍණ සප්ලයි දෙන්න තියෙන්නේ IC එකේ 8 9 කියන පින් දෙකට තමයි දෙන්න තියෙන්නේ මෙන්න මෙතන හරියට පේනවා ඇති 8 9 10 වෙනි පින් එක අවශ්‍ය නැහැ ඒක මම කඩලා අයින් කරලා තියෙනවා ඒක වීඩියෝ එකෙත් මම කියලා ඇති ඒක අයින් කරලා කියලා තියෙන්නේ මෙතන ඉඩ ගන්න ඕන නිසා මම ඒක කඩලා අයින් කරා ඉතින් ඔයාලට කඩන්න අවස්ථාවක් නැහැ බෝඩ් එකට දාලා විදිහට පාත් කරලා පුළුවන් IC එකේ 8 9 පින් දෙකට තමයි ඍණ සප්ලයි දෙන්න තියෙන්නේ ඒක මම පාස් කරලා තියෙනවා මේ පැත්තෙන් උඩට අරගෙන එතකොට පේනවා ඇති මේ තියෙන්නේ 8 9 ඒක උඩට අරගෙන මෙන්න මෙතනින් පැහැදිලිව පේනවා ඇති මෙතන 8 9 එකතු කරලා තියෙනවා මෙතන කම්බියක් දාලා මෙන්න මෙතෙන්ට අරගෙන තියෙනවා මේ ඒක තමයි ඉන්පුට් ග්‍රවුන්ඩ් එකත් අමුල්ලා තියෙන්නේ සප්ලයි ග්‍රවුන්ඩ් වලට සප්ලයි ඍණ වලට තමයි අමුල්ලා තියෙන්නේ ඔයාලට පේනවා ඇති මේ ඔයාලට පැහැදිලිව පේනවා ඇති මේ ඉන්පුට් එකේ ග්‍රවුන්ඩ් එකයි ඍණ සප්ලයි එකයි එකම තැනට යන්නේ ඒ විදියට වෙන්න ඕන ඔයාලට පේනවා ඇති පැහැදිලිව මේ තියෙන්නේ මෙතන ලොකු කන්ඩන්සර් ඇවිල්ලා තියෙන්නේ අනිත් පැත්ත ධන පැත්ත IC එකේ ධන වලට ධන සප්ලයි දෙන්න තැන තමයි ලොකු කන්ඩන්සර් වැටලා තියෙන්නේ මෙතන ස්මූත් කැපැසිටර් එක ඇවිල්ලා තියෙන්නේ එතකොට ඍණ පැත්තට ඍණ ඒ පාස්සලා තියෙනවා අපිට පේනවා ඇති ඔය විදිහට තමයි පින් කනෙක්ෂන් ටිකේ වයර් ටික පාස්සලා තියෙන්නේ දැන් මම හිතනවා පැහැදිලි ඇති කියලා ඊළඟට ඔයා දන්නවා හැම ඇම්ප් සර්කිට් එකකම ස්ටෑන්ඩ් බයි කියලා වයර් එකක් තියෙනවා ඉතින් මේ IC එකෙත් 7 වෙනි පින් එක තමයි ස්ටෑන්ඩ් බයි පින් එක විදිහට තියෙන්නේ ඉතින් 7 වෙනි පින් එකට තමයි මේ 10 එකේ රෙසිස්ටර් එකක් මම ධන වලට මෙන්න මේ විදිහට පාස්සලා තියෙන්නේ 7 වෙනි පින් එකේ ඉඳලා මේ තියෙන 7 වෙනි පින් එක 7 ඉඳලා මෙතන මේ විදිහට ධන සප්ලයි වලට මම 10 රෙසිස්ටර් එකක් පාස් කරලා තියෙනවාට පේනවා ඇති ඒ තමයි ඇම්ප් එක ඔන් කරන පින් එක ඒ කියන්නේ ස්ටෑන්ඩ් බයි පින් එක විදිහට තියෙන්නේ ඒක පැහැදිලි ඇති කියලා මම හිතනවා ඉතින් ඔන්නෝම තමයි වයර් කනෙක්ෂන් ටික සේරම තියෙන්නේ මම හිතනවා පැහැදිලි නැහැ කියලා කියපු අයට දැන් පැහැදිලි ඇති කියලා වයර් කනෙක්ෂන් ටික සේරම ඉතින් තව මොන හරි දෙයක් දැනගන්න තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයා නොදන්න දේ බලා ගන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම අලුත් වීඩියෝයක් කරන් ඉක්මනටම එන්න.